ඔයාගේම ෆොටෝ එකක් දාලා YouTube එකෙන්ම මේ වගේ AI video එකක් හදන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් කියලා දෙනවා. එහෙනම් වීඩියෝ එකේ අන්තිම තප්පරය වෙනකන් රැඳී සිටින්න. ඉතින් මේ වෙද්දිත් ඉන්ට්‍රෝ එක බලපු හැමෝම දන්නවා අද වීඩියෝ එකෙන් මොනවද කතා කරන්නේ කියලා. ඉතින් මේ වගේම ඔයාගේ YouTube එකේ ප්ලස් පොයින්ට් එක ඔබලා මෙන්න මේ ඉඩ තියෙන AI mark එකෙන් මෙන්න මේ තැනට යන්න ඕන. ඉතින් මෙන්න මෙතනට ගියාට පස්සේ ඔයාට පුළුවන් අර ඩිස්ක්‍රයිබ් අයිඩියා කියන එකට ගිහින් ඔයාගේ ඉමේජ් එකක් තෝරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහටම ගැලරි එකේ තියෙන ඉමේජ් එකක් තෝරා ඔයාට කැමති ෆොන්ට් එකක් දෙන්න පුළුවන්. ඒක සිංහල හෝ ඉංග්‍රීසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේක සිංහල සහ ඉංග්‍රීසියෙන් යන දෙකෙන්ම පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඒ ෆොන්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කැමති විදිහට මේ ෆොන්ට් එක ලියා ගන්න පුළුවන්. ඒක සිංහල වෙන්නත් පුළුවන්, ඉංග්‍රීසි වෙන්නත් පුළුවන්. මේ දෙකෙන්ම එකතුවක් විදිහට ලියා ගන්නත් පුළුවන්. ඉතින් මේක YouTube එකෙන් අලුත්ම දෙන ෆීචර් එකක්. ඉතින් මේ ෆීචර් එක ඔයාලට දැනට අවේලබල් නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාගේ YouTube app එක අප්ඩේට් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට මම ෆොන්ට් එක දීලා මේ ක්‍රියේට් කියන එක එබුවට පස්සේ මේ වගේ පැනල් එකක් එනවා. ඉතින් මේකේ 100% සම්පූර්ණ වුණාට පස්සේ ඔයාලටත් ඉතාමත් ලස්සන වීඩියෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපේ ෆයිනල් අවුට්පුට් එක. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි අපි ලියපු ෆොන්ට් එකට නිර්මාණය වෙන්නේ.